ඉතින් ඔන්න අදත් මම රැක් එක හදන්න පටන් ගත්තා. ඉස්සලාම දැන් අද කරන්න යන්නේ මෙන්න මේ කොටස තමයි. කියන්නේ රැක් එක හතරක තට්ටු හතරක රැක් එක හදන වැඩේ තමයි දැන් ඉස්සලාම පටන් ගත්තේ. ඒකට ඉස්සලාම මේ ලෑල්ල අරගෙන ඒක කොටස් හතරකට මේ හරියට බෙදලා මේ විදිහට ඉතින් බෙදලා ඉවර වෙලා මේ මැන ගත්තා. මැනගෙන මාක් කරගෙන ඉවරයි දැන්. මෙන්න මේ විදිහට. මේ මාක් කරගත්තා. අපි කරන්න ඇන ගහන්න කලින් අපි මෙතනට ගම් ගාලා මේක අලව ගන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ තියෙන්නේ ඒ ගම් జాතිය, මේ තියෙන්නේ එපිෆික්ස් ගම් එක, මේ තියෙන්නේ රෙසින් ගම් එක, හાર્ඩ්නර් එකක්. මේ දෙක එකට එක මික්ස් කරලා තමයි මේකෙත් දාලා අලව ගන්න. ඉතින් මේක කරගමු දැන් අපි. දැන් මේ ගත්ත ගම් දෙකම එකට එක මික්ස් කරනවා. දැන් මේ විදිහට. දැන් ඔන්න සම්පූර්ණයෙන් තුنين එකක් හරි. පහලට තමයි මේ මගේ මිර එක හදන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනට මේක එන්න ඕනේ මේ විදිහට. මේ විදිහට තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. මේක එතනට තමයි මගේ මිර එක එන්නේ. ඉතින් මේ වගේ කෑලි දෙකක් මේ වගේ සිදුරක් හදලා මේ මිර එකේ ලයිට්ස් වලට සිදුරක් හදලා සුරේන්ද්‍ර කියලා මේක හදාගත්තා මම. දැන් මේක මෙතනට ෆික්ස් කරගන්න තමයි හදන්නේ. දෙපැත්තකින් දෙකක් හදලා තියෙන්නේ. දැන් අපි ඒක ෆික්ස් කරගමු.
දැන් මම මේ විදිහට මිරර් එකට එන ලයිට්ස් සෙට් එක එන විදිහ මේ කෑලි දෙක හයි කරලා ඉවරයි. දැන් ඊළඟ කොටස හයි කරන්නයි යන්නේ. මෙන්න මේ විදිහට මෙතන රැක් එකක් මේ වගේ තට්ටු 4 තට්ටු 3ක් එන විදිහට මෙහෙම එතකොට තට්ටු 4ක් වෙනවා. මේ කෑලි දෙක මේ කෑලි තුන හයි කරා ගන්නයි යන්නේ. හරි. දැන් මගේ රැක් කෑලි තුනම හදලා ඉවරයි. මෙන්න මේ විදිහට තමයි හදලා ඉවරනම තියෙන්නේ. මෙතනට මිරර් එක එන්නේ පිටිපස්සටත් බෝඩ් එකක් එනවා. ඊට පස්සේ මේක පේන්ට් කරගන්නයි තියෙන්නේ. ඉතින් මම කිව්වා වගේම මේ රැක් එකේ පිටිපස්සටත් ලෑල්ලක් ගහගෙන තියෙන්නේ. මේ විදිහට. අනිත් රැක් දෙකට කෑලි දෙකක් ගහගත්තා. දැන් මෙන්න මෙතනට මම මිරර් එකනේ දානවා කිව්වේ. ඉතින් මෙතනට මේ ලයිට්ස් 3ක් දාලා තියෙන ලයිට්ස් 6ක් වෙන්න. ඒක මම සුරේන්දර්ට කියලා තමයි දාගන්න හිතාගෙන ඉන්නේ. ඒවා මට කරන් දන්නේ නැහැ. දැන් පොඩ්ඩක් වෙනස් කරගත්තා. මෙන්න මේ වගේ තට්ටු 3ක් විදිහටනේ මම දැම්මේ. ඒකට තට්ටු 4ක් කරා. මොකද මේ හරියේ උස වැඩි නිසා. මේකට තව මැදට කෑල්ලක් දාලා ගත්තා. මේකටත් ඒ වගේම කරගත්තා. දැන් ඉතින් තාම මේකේ පේන්ට් කරලා ඉවර නැහැ. පේන්ට් කරන්න කලින් අපි බලාගමු මේ මෙතනට හරියට ෆික්ස් වෙනවද කියලා පළවෙනි දවසේ තිබ්බ විදිහටම. ආයිත් හරිද කියලා චෙක් කරගන්න තමයි අද දැන් මේ හදන්නේ. බලමු. මම මේ රැක් එක මෙතනට ෆික්ස් කරාට පස්සේ මට හිතෙනවා මෙතන ස්පේස් එක වැඩි කියලා. මම හිතුවා ඇතුළට වෙන්න මේ තව පටියක් ෆික්ස් කරගත්තොත් හොඳයි කියලා. මම ඒකට ලෑස්ති කරගත්ත මෙන්න මේ වගේ හීල් පටියක්. මේකත් මම මේක ඇතුළට වෙන්න ෆික්ස් කරගන්න ඕනේ කියලා හිතුවා. එතකොට තව පොඩ්ඩක් මට තියෙන බඩු ටික දාන්න පුළුවන් ඉඩ තියෙනවනේ. එහෙම කරගෙන බලමු. ඉතින් දැන් මම මේක සුදු පාටින් තමයි පේන්ට් කරන්න හිතාගෙන ඉන්නේ. ඉතින් මෙතනට එනවා මිරර් එක. මිරර් එකත් දැන් ලෑස්ති කරලා තියෙන්නේ. ඒ වගේම මේක පිටිපස්සට එන බෝඩ් එක. මෙතන පිටිපස්සට එන බෝඩ් එක ඒකත් ෆික්ස් කරගන්න පුළුවන්. ඉතින් මේ ලයිට්ස් දාන ඒවා මට කරගන්න අමාරුයි. පේන්ට් කරන එකත් මම සුරේන්ද්‍ර කියලා තමයි පේන්ට් කරන්න හිතාගෙන ඉන්නේ. මොකද එළියේ තමයි ඒක කරන්න වෙන්නේ. ඉතින් ඒක වීඩියෝ එකක් ගේන්න පුළුවන් වේද දන්නේ නැහැ. හැබැයි කොහොම හරි මම ෆිනිෂ් කරලා ඉවර වෙලා ආපහු ඔයාලට වීඩියෝ එක අරගෙන එන්න.